So good evening all. ඉතින් අද අපේ තුන්වෙනි පාඩම තමයි singular and plural nouns ඒක වචන සහ බහුවචන නාම පද. ඉතින් පොතක් කරලා ළඟ තියාගන්න මම මේ කියන වැදගත් දේවල් තියාගන්න. ඉතින් අපි යමු පාඩමට. මොනවද මේ singular and plural nouns කියන්නේ? කොහොමද ඒක වචනයක් බහුවචනයක් බවට පත් කරන්නේ කියලා දැනගන්න. ඉතින් මෙතන ඒක වචන සහ බහුවචන ඇත්තට nothing කරනවා මේ පාඩමෙන්. ඊට පස්සේ ඔයාලට ඕනම දෙයක් ඒක වචනයක් ඕනම වචනයක් බහුවචනයක් බවට පත් කරගන්න පුළුවන් අවශ්‍ය දැනුම ලැබෙනවා. So ඉතින් අපි යම් පාඩමට buying adding is the singular. ඒ කියන්නේ ඕනම singular වචනයකට singular වචනයකට s අකුර add කරපුවම මේක plural noun එකක් වෙනවා. ඒ කියන්නේ singular noun එකකට s අකුර දාපුවම සිංහලෙන් කිව්වොත් plural. ඒ කියන්නේ බහුවචනයක් බවට පත් වෙනවා. ඉතින් අපි බලමු ඒ වගේ උදාහරණ මොනවද කියලා. ඉතින් ඒක වචනේ flower කියන්නේ මලක්. flowers වෙනවා මේ s අකුර දාපුවම මල් වෙනවා. so මම හිතනවා තේරෙනවා ඇති කියලා වලට. අපි තව උදාහරණ බලමු දෙක තුනක්. එතකොට තේරෙයි. ඉතින් ඒක වචනේ තමයි tree. ඒ කියන්නේ ගස. s අකුරක් එකතු කරපුවම trees වෙනවා. එතකොට ගස් වෙනවා. ඊළඟ උදාහරණේ boy කියන්නේ කොල්ලා පිරිමි ළමෙක්. ඉතින් boy කියන එකට s අකුරක් ඇඩ් කරනවා boys වෙනවා. එතකොට පිරිමි ළමයි. singular plural ඒක වචන බහුවචන. මේ තියෙන්නේ ඒක වචන මේ බහුවචන. ඉතින් මේක pen කියන්නේ pen singular ඒක වචන එක. මේක plural එක බහුවචන පදේ pens වෙනවා. එතකොට pen. මෙතන girl කෙනෙක් ඉන්නවා. ඒකට s අකුරක් ඇඩ් කරාම girls වෙනවා. ඉතින් මේ වගේ nouns නාම පද තියෙනවා s අකුරක් ඇඩ් වුණාම අන්තිමට ඒක බහුවචනයක් වෙනවා. ඉතින් අපි ඊළඟ ක්‍රමය බලමු by adding es to the singular. ඉතින් මෙන්න මේක ගොඩක් වැදගත්. හොඳට මතක තියාගන්න. මෙන්න මේ දීලා තියෙන අකුරු ටික x අකුර O double S CH SH කියන අකුරු ටිකක් තියෙනවා නම් ඒක වචන නාම පදයක අන්තිමට කියන්නේ singular noun එක අන්තිමට ඒ කිව්ව අකුරු ටික තියෙනවා නම් අපි ඒක බහුවචනයක් කරන්නේ es කියන අකුරු දෙක එකතු කරලා. ඉතින් උදාහරණයක් විදිහට බලමු. මේ මෙතන potato කියලා තියෙනවා. ඉතින් potato කියන එකේ මේ O අකුර තියෙනවා. ඉතින් අපි ඒක බහුවචනයක් කරන්න potatoes වෙනවා. එතකොට potatoes වෙනවා. potato කියන්නේ අල ගෙඩියක්. potatoes කියන්නේ අල කියන එක. ඉතින් so මම හිතන්නේ හොඳට තේරෙනවා. ඉතින් අපි තව උදාහරණ කීපයක් බලමු. මෙතන singular එකට sh තියෙනවා. brush කියන්නේ sh වෙනවා. ඉතින් ඒක බහුවචනයක් කරන්න brushes කරන්න es add කරනවා. ඊළඟ එක box තියෙනවා. ඒ කියන්නේ box එකක් මේ අන්තිමට x තියෙන්නේ. ඉතින් ඒ හින්දා es add කරනවා boxes වෙනවා. glass එකක් තියෙනවා. double s තියෙන්නේ අන්තිමට. ඉතින් අපි ඒකට es එකතු කරනවා glasses වෙනවා. so මම හිතනවා හොඳට මේවා පැහැදිලි ඇති කියලා වලට. ඉතින් අපි ඊළඟ එක තමයි by adding ies to the singular. කියන්නේ ඒක වචන නාම පදයක අන්තිමට ies එකතු කරනවා. එතකොට ඒක බහුවචන නාම පදයක් වෙනවා. හැබැයි මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හොඳට බලන්න. මේකේ ඒක වචන නාම පදයේ අන්තිමට y තියෙනවා නම් තමයි අපි මේ ies එකතු කරන්නේ. හොඳට බලන්න. හැබැයි මෙතන මේ yes day කියන එකට ගන්න බෑ කියලා දාලා තියෙනවා. country කියන එක මේකට ගන්න පුළුවන් කියලා දෙනවා. ඉතින් මේකේ ප්‍රධාන හේතුව තමයි මේ අන්තිම අකුර y අකුරට කලින් අර අපි vowels කියලා ඉගෙනගෙන තියෙනවා. ඉතින් ඒ vowel එකක් අන්තිම අකුරට කලින් vowel එකක් එනවනම් e i o u තමයි vowels කියන්නේ. ඉතින් මෙතන a අකුරු තියෙනවා. එහෙනම් vowel එකක් එනවනම් අපි ies එකතු කරන්නේ නැහැ. අපි ගෙලින්ම day
කියන එක DAYS days විදිහටම තියෙනවා. ඉතින් මේ country කියන එකේ මෙන්න මෙතන අපි y අකුර තියෙනවා. y අකුරට කලින් තියෙන r. ඉතින් ඒක vowel එක නෙමෙයි. එතකොට අපි ඒ හින්දා මේ y අකුර අයින් කරලා is එකතු කරනවා. එතකොට මෙතන country කියන එක countries වෙනවා. ඉතින් මම හිතන හොඳට ඔයාලට තේරෙන්න දෙති කියලා. මොකද මේ vowel එකක් තියෙනවා නම් අපි is එකතු කරන්නේ නැහැ. අන්තිම අකුරට කලින් අකුර y vowel එකක් තියෙනවා නම් අපි is එකතු කරන්නේ නැහැ. vowel එකක් නැත්නම් තමයි is එකතු කරන්නේ. ඉතින් country countries වෙනවා. මම හිතනවා හොඳටම පැහැදිලි වෙති කියලා. ඊළඟ එක lady මෙතන y lady කියන්නේ ඒ කියන්නේ කාන්තාව. මෙතන y අයින් වෙනවා ladies වෙනවා. එතකොට කාන්තාව 1. ඊළඟ එක singular එක baby y අකුරක් තියෙන. ඉතින් y අකුරට කලින් අකුර vowel එකක් නෙමෙයි. ඒ හින්දා is එකතු කරනවා babies වෙනවා. ඊළඟ මෙතන story. එතකොට y අකුරට කලින් අකුර මේ vowel එකක් නෙමෙයි. ඉතින් stories වෙනවා. hobby y අකුරට කලින් අකුර vowel එකක් නෙමෙයි. ඉතින් ඒක hobbies වෙනවා. ඉතින් අන්නේ විදිහට තමයි is එකතු කරන්නේ අවසානයේදී. ඉතින් මම හිතනවා ඔයාලට ඒක හොඳටම තේරෙන්න ඇති කියලා. අපි යමු ඊළඟ ක්‍රමයට by adding vs to the singular. ඉතින් අපි ves එකතු කරන්නේ singular noun එක. කියන්නේ ඒක වචන නාම පදයක අගට f හරි fe හරි තියෙනවා නම් ඒක අයින් කරලා අපි දානවා ves කියන අකුරු තුන. ඉතින් බලන්න හොඳට මෙතන leaf කියන්නේ කොළයක්. මේ leaf කියන එකේ f අකුර තියෙනවා මේ අපි අයින් කරන්න කියලා තියෙන. ඉතින් මේ f අකුර අයින් කරලා අපි එකතු කරනවා ves. එතකොට leaves වෙනවා. ඉතින් එතකොට ඒක බහුවචනයක් බවට පත් වෙනවා. මම හිතනවා ඔයාලට හොඳටම තේරෙන්න ඇති කියලා. මේවා ගොඩක් කල ඔය grammar කියලා උගන්වන්න නැතුව මේක මේ ලස්සනට උගන්වන්නේ grammar කියන්නේ නැතුව. ඉතින් මම හිතනවා ඔයාලට හොඳටම තේරෙන්න ඇති කියලා. ඊළඟ එක wife කියන්නේ බෙරිඳ. ඉතින් එක්කෙනයි. එතකොට fe කියන fe අයින් කරාම wives වෙනවා. ඉතින් එතකොට භාර්යාව 1 වෙනවා. මෙතන knife තියෙනවා. knife කියන්නේ පිහියක්. එතකොට මෙතන අන්තිමට fe තියෙන එක අයින් කරලා vs add කරනවා. ඉතින් knives වෙනවා. ඊළඟ එක thief කියන්නේ හොරා. f අකුර තියෙනවා. ඉතින් ඒක vs add කරාම thieves වෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට එතන තේරෙනවද කියලා. මෙහෙම කොහොමද singular එකක් plural එකක් කරන්න කියලා. ඉතින් ඒක වචනයක් බහුවචනයක් කරන්න කියලා. ඉතින් මෙතනත් එහෙමයි. life කියන එක fe අයින් වෙනවා lives වෙනවා vs add කරපුවාම. ඉතින් මම හිතන්නේ හොඳට තේරෙනවා ඔයාලට මම මේ මොකද්ද කිව්වේ කියලා. ඉතින් ඒ විදිහට තමයි ඒක වචනයක් බහුවචනයක් බවට පත් කරන්නේ ක්‍රම තියෙනවා. ඉතින් ඒ ක්‍රම ටික මම ඔයාලට කියලා දුන්නා. ඒ ක්‍රම අනුගමනය කරන්න, ඒක මතක තියාගන්න, පාඩම් කරගන්න. එතකොට ඔයාලට ටක් ගාලා වචනයක් ආපු ගමන් ටක් ගාලා මේක මේ විදිහටයි බහුවචනයක් කරන්න කියලා ඔයාලට බහුවචනයෙන් දක්වන්න පුළුවන්. ඉතින් ඊළඟට තව නාම පද තියෙනවා. singular noun එකයි plural noun එකයි. කියන්නේ ඒක වචනයයි බහුවචනයයි සමාන නාම පද. ඉතින් අපි උදාහරණයක් බලමු. මුවා deer. එතකොට මුවන් කියන්නේ ඒකේ බහුවචන පදේ දීර්ණ තමයි. එක්ස් අකුරක් ඇඩ් වෙන්නේ නැහැ. ඊළඟට බැටළුවන්ට කියන්නේ sheep. බැටළුවන්ටත් බහුවචන පදේ sheepම තමයි. මොකද මේවයි singular එකයි plural එකයි. කියන්නේ ඒක වචනයයි බහුවචනයයි සමානයි. එහෙම නම් අගට එක්ස් අකුරක් ඇඩ් වෙන්නේ නැහැ. ඉතින් මේක දෝසන් කියන්නේ මොකක්ද? දෝසන් කියන්නේ දුසිමක්. එතකොට ඒකේ බහුවචන එක දෝසන්ම තමයි. ඊළඟට swine කියන්නේ ඌරා. මෙතන pig කියන්නේ ඌරටම තමයි. ඉතින් swine කියන්නේ ඌරටම තමයි. එතකොට එතන swine කියන එකේ ඒක වචන සහ බහුවචනේ සමානයි. මම හිතනවා ඔයාලට තේරෙන්න ඇති කියලා. මෙතන moose
moose කියන්නේ මම හිතන විදිහට ගෝනා මේකේ බහුවචන පදෙත් moose තමයි වෙනසක් වෙන්නේ නැහැ. so ඉතින් ඊළඟට bison කියන්නේ මීහරක වැලකට කියන්නේ මීහරක් ගොඩකට කියන්නේ bison තමයි. මොකද ඒකේ එක වචනේ බහුවචනේ සමානයි. ඉතින් ඊළඟ එක irregular, singular and plural nouns. ඒ කියන්නේ අවිධිමත් ඒක වචනේ සහ බහුවචනේ. ඉතින් ඒකේ අපි බලමු අවිධිමත් කියන්නේ මොකක්ද කියලා. ඇයි මේ අවිධිමත් කියන්නේ කියලා බලන්න. මෙතන මේ man කියන්නේ මිනිසා. එතකොට මෙතන men කියන්නේ මිනිස්සු. ඉතින් බලන්න මේකේ es වත් vs වත් මේ නිකන් normal s වත් ඇඩ් වෙලා නැහැ. තනිකර වෙනස් වචනයක් විදිහට තමයි කියන්නේ. ඒක තමයි අවිධිමත් ඒක වචනේ සහ බහුවචන කියලා කියන්නේ. irregular, singular and plural nouns කියන්නේ ඒකට. තමයි අපි තව උදාහරණ වලින් බලමු. woman කියන්නේ කාන්තාව. woman කියන්නේ කාන්තාවන්. මෙතන අර විදිහටම කිසිම දෙයක් ඇඩ් වෙලා නැහැ. සම්පූර්ණ වචනේ වෙනස් වෙලා තියෙනවා. එතකොට child කියන්නේ ළමයා, children කියන්නේ ළමයි. ඉතින් මෙතන ඔයාලට හොඳට තේරුම් ගන්න පුළුවන් ඒක වචනේ සහ බහුවචනේ. මේක datum කියන එක නම් මම හිතන්නේ ඔයාලා දන්නේ නැතුව ඇති. හැබැයි data කියන එක නම් දන්නවද? datum කියන්නේ දත්තය කියන එක. data කියන්නේ plural එක දත්ත කියන එක. so ඉතින් mouse කියන්නේ මීයට, mice කියන්නේ මීයෝ. ඒ කියන්නේ ගොඩක් බහුවචනේ මේක singular එක ඒක වචනේ බහුවචනයක් කර වෙද්දි ඒක ඇත්තටම අවිධිමත් කියලා මෙතනින් ඔයාලට පේනවා. මේ mouse කියන එකට es හරි කිසිම දෙයක් ඇඩ් කරන්නේ නැහැ. නිකම්ම මේක mice කියලා තමයි කියන්නේ. ඉතින් ඒක තමයි අවිධිමත් ඒක වචන බහුවචන කියලා කියන්නේ. ඊට පස්සේ තියෙනවා some nouns are used only in the plural form. ඒ කියන්නේ සමහර නාම පද තියෙනවා ඒවා දක්වන්නේ බහුවචනයෙන්ම විතරයි. උදාහරණයක් scissors, jeans, trousers, shorts ආන් ඒ වගේ. ඉතින් අපි උදාහරණයක් ගන්න බලමු. මේ scissors කියන එක මේ plural ඒ බහුවචනයෙන් තියෙන scissors කියන්නේ කතුරු. මේක scissor කිව්වොත් වැරදි. අපි මේක ඒක වචනෙන් දක්වන්න ඕන නම් අපි කියන්නේ a pair of scissors. a pair of scissors. හොඳට මතක තියාගන්න. a pair of scissors කියවම තමයි කතුරක් වෙනවා. එතකොට තමයි මේක එක වචනයක් බවට මේ පත් වෙන්නේ. නැත්නම් මෙතන scissors කියන්නේ බහුවචනයක්ම තමයි. එතකොට මෙතන spectacles කියන්නේ කණ්ණාඩි. එතකොට මේක ඉපදෙන්නේ බහුවචනයක්ම තමයි. මේ නාම පදේ බහුවචනයක්ම තමයි. ඉතින් අපි මේක ඒක වචනයක් එක කණ්ණාඩියක් කියනවා නම් a pair of spectacles. ආන් මේ විදිහට කියන්නේ. එතකොට trouser තියෙනවා. trouser කේ බහුවචනය විදිහටම තමයි ඒක තියෙන්නේ. එතකොට ඒක අපි ඒක වචනේ තියනවා නම් a pair of trousers කියලා මේ කියනවා. so ඉතින් මේකේ ගොඩක්ම වැදගත් දේ තමයි මේ නාම පද බහුවචනෙන් තියෙද්දි short කියලා තියන්න බෑ එකක්. මේක ඒක වචනෙන් තියනවා නම් pair of කියන මේ මම රතු පාට කරලා තියෙනවා පේන දේ වලට. ඒක අනිවාර්යයෙන්ම තියෙන්නම ඕනේ. මෙතන short a pair of shorts වෙනවා ඒක වචනයක් බවට පත් වෙනකොට. එතකොට මේ a pair of jeans කියන්නේ මේ ගෑල්ලම අඳින කලිසම්. ඉතින් කලිසම් ගෑල්ල මේක අඳින කලිසමක තමයි jeans කියන්නේ. a pair of කියන්නේ ඒක වචනයක් හින්දා. නැත්නම් මේක තියෙන්නේ plural වලින්. ඒ කියන්නේ ඉපදිලා තියෙන බහුවචනෙන්. ඉතින් ඒ හින්දා මේක s අකුර අයින් කරලා jean කරන්න බෑ. so ඉතින් අපි ඊළඟට යන්න. ඊළඟ තමයි adjectives කියන්නේ. අපි මම ඔයාලට adjectives ගැන ඊළඟ පාඩමෙන් කියලා දෙන්නම්. මොකද චූටි පාඩමක් තියෙන මේක දැක් කරොත් ඒක මම හිතන්නේ ගැලපෙන්නේ නැහැ නාම විශේෂණ. ඉතින් විනාඩි 2-3ක පාඩමක් තියෙන්නේ. මම ඒක වෙන විදිහකට ඔයාලට කියලා දෙන්නම්. so ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ adjectives වලින් හම්බෙමු. good luck.